ඉතින් මොකද වෙන්නේ? ඉතින් අද අපි බලන්න ආවේ මගේ Free Fire account එක. ඉතින් මේ account එක හරිද? සුපිරි account එකක් තමයි. ඉතින් දැනට සුපිරි, මට සුපිරි account එකක් තමයි මේ තියෙන්නේ. හරිද? ID එක ගත්තොත් 10 පේන්නේ නෑ බොයිස්. ඕ 259. මං මගේ account එක බලලා 259ක්. ඕ ඕ මං දැනුமே දැක්කේ. අවුලක් නෑ. ඉතින් මේක තමයි account එක. ඉතින් බූය පාස් එකක් දාලා තියෙන්නේ මේ පාර. මේ පාර ආපහු බූය පාස් එකක් දාලා තියෙන්නේ. කිට් ඒ මේවා සේරම නේ දාලා දෙන්නේ. ඉමෝට් ෆුල් තියෙනවා. ඉමෝට් ෆුල් තියෙනවා. ඊට පස්සේ අපි ඇඳුම් වලට ගියොත් එimhe ටොප් අප් කරගත්තේ ඒවා 1 2 3 තුනක් තියෙනවා. ටොප් අප් කරගත්ත ඒවා තුනක් තියෙනවා. ඊට පස්සේ මේ බන්ඩල් එකම තියෙනවා. ඒ බන්ඩල් එක S2 විතර නැත, නැත්නම් ඒ බන්ඩල් එක සම්පූර්ණයෙන්ම තියෙනවා. හරිද? මාස් වල නෑ. මේවා මං එක එක දාන් යනවා ඔයගොල්ලෝ බලන්න. මේවා මේ ෆ්‍රී හම්බ වෙනවා තමයි වැඩියෙන්ම තියෙන්නේ. මේ කොණ්ඩේ මේ ළඟදී ආව කොණ්ඩේ තියෙනවා. මාස් වල නම් ඉතින් මාස් තමයි මට වැඩිපුර නැත්තෙම මාස්. ඊට පස්සේ මේවත් වැඩි වෙන්නේ නැහැ. ඉතින් මෙන්න මේක නම් මං ටොප් අප් කරගත්තේ මේ ළඟදී මේ ෂර්ට් එක. ඊට පස්සේ එයාගේම ෂර්ට් එක, මේ ෂර්ට් ටික මේක ගිය පාර මේ පාර බැටල් රොයල් ගහුවම හිරෝ එක්ක ඒක හම්බුණා. ඊට පස්සේ මේක ගිය පාර එක මේක සීසන් කීයද කියලා මතකත් නෑ. මේක කොහොමද සීසන් මේ ඇකවුන්ට් එක 119. මේවා මේ ෆ්‍රී හම්බෙච්ච ඒවා. මේ ඉතින් සේරම ෆ්‍රී හම්බෙච්ච ඒවා. හරිද? අපි දාලා මොන කිට් එකද? මෙන්න මේක. ඊට පස්සේ කලිසම් වලින් ගත්තොත් අරකෙම කලිසම තියෙනවා. සුදු කලිසමක් තියෙනවා. මෙන්න මෙහෙම මයික් එක පෙන්නන් යන්න ඔයගොල්ලන්ට. මෙහෙම මේවා තියෙනවා. හරි. මෙන්න මේකේ කලිසම විතරයි තියෙන්නේ, ෂර්ට් එක නෑ. ඒ සුදු සපත්තු දෙක තියෙනවා. ඉතින් හැමෝම දැන් සුදු සපත්තු දෙක මම ඔයාලට උඩ පහළ කරන්න ඔයගොල්ලෝ බලන්න. එන්න එච්චරයි. ඉමෝට් පැත්තට ගියාට පස්සේ මෙන්න මේ ටික ටොප් අප් කරගත්තේ. හරිද? මෙන්න මේක ටොප් අප් කර නෑ, මේක CS වල හිරෝෙක් ගැහුවම මේක හම්බ වෙනවා. ඊට මෙන්න මේක ඉතින් ටොප් අප් කරගත්තේ මේ ළඟදී. මෙන්න මේකත් එහෙමම තමයි. මේක මේ අලුතෙන්ම ආපු ඇඳුම තමයි මේ තියෙන්නේ. හරිද? ඒත් නෑ, ඉමෝට් එක. ඊට පස්සේ මෙන්න මේක ෆ්‍රී දුන්නේ, ඒකත් ගත්තා. ඊට පස්සේ මේ තියෙන CS වල හිරෝෙක් ගැහුවම BR වල හිරෝෙක් ගැහුවම එක තාම ඩවුන්ලෝඩ් කරලා නෑ. අපි ඒක ඩවුන්ලෝඩ් කරමු, නැත්තම් එපානේ. ඒක අරගෙන ඔයාලා කොහොමද දන්නවනේ ඒක. ඊට මේ බිම මේකත් ෆ්‍රී හම්බුනේ. මෙන්න මේ ටොප් අප් කරාම මේක ස්පින් 19න් ආවේ. 19 කියන්නේ ඩයමන්ඩ් 19න් ආවේ. ඊපස්සේ මෙන්න මේකේ මොකුත් නැහැ. ඊට පස්සේ මෙන්න මේකේ නම් දුවන එකෙන් නම් වෙන, මොකක්ද ඒකට කියන්නේ? මතක නෑ. ඒකක් තියෙනවා. මේක ටොප් අප් කරා, මේකත් ටොප් අප් කරා, මේකත් නෑ ගිල්ඩ් එකේ. ඒක නෙමෙයි දැන් දාන්න ඕනේ. මේකනේ. මේක ටොප් අප් කරා කැරකෙනවනේ ඉතින්. කරන්න බෑනේ. මේ කැරකෙනවනේ කොයි හරි හරි. මේක ටොප් අප් කරගත් එකක්. ඔය ඒක විතරයි. මෙන්න මේක තමයි දාලා තියෙන පැරෂූට් එක. ඒක හම්බුනේ CS ගැහුවම ඔය C නෑ BR CS උයි හතර පාරක් හිරෝෙක් ගැහුවම. මේවා එකක්වත් නෑ. මෙන්න මේකේ තියෙනවා, ටොප් අප් කරගත්ත එක 1 2 2 තියෙන. සින්දුවකුත් තියෙන, සින්දු ටිකක් තියෙනවා. අපි මේක දාමු. වෙහිකල් වල මේ සුපිරි වාහනයක් තියෙනවා. මම මොකටද ඩවුන්ලෝඩ් කරා නෑ. බයික් එකකුත් තියෙනවා. මං අදම දැක්කේ බයික් එකකුත් තියෙනවා කියලා. මේ හැම එකටම තියෙනවා. මේ අශ්වයාටත් තිබ්බනේ ඒක. අනේ අශ්වයාට නෑ. සිවිල් එක කරන්නේ අශ්වයාටත් නෑ. ප්‍රොෆයිල් එකට ගියාට පස්සේ එතන මෙන්න මේක විතර එකක් වැදගත් ඒකට තියෙන මේවා මොකුත් වැඩක් නෑ. ඊට පස්සේ. මෙන්න මේවා මුකුත් වැඩක් නෑ ඒකේ. ඊට පස්සේ අර එච්චරයි තියෙන්නේ. ඊට පස්සේ දැන් අපි යන්න ඕනේ. අපි කොච්චර ඩයමන්ඩ් ටොප් අප් කර ප්‍රයිම් තුනේ ඉන්නේ 5188 ටොප් අප් කරලා තියෙනවා. මෙම්බර්ෂිප් වලට ගියාට පස්සේ දවස් 24ක්කුයි තව පැය 12කුයි තියෙනවා. වීක්ලි තියෙනවා දවස් 12 පැය 12ක්. ඔය දෙක මං ක්ලේම් කරගත්තා. සේවෝ මුකුත් නැහැ. මෙන්න මේකෙන් තමයි මං ගත්තේ. 1355 ටොප් අප් කරලා තියෙන්නේ. මෙන්න මේ ක්ලේම් කරගන්නත් අපි ඒරියත් ක්ලේම් කරගමු. මේක ඉන්ටර්නෙට් නෑ නේ. හරි ඒරියත් ඊපස්සේ මොකක්ද තියෙන්නේ? තව මොනවද තියෙන්නේ? අපි ටිකක් ඉවෙන්ට් පැත්තට ගියොත් මම එකකට හෙන ජෙම් එක පාවිච්චි කරා ඒත් මදි වුණා මට. හරිද? මේ පාර බූයා පාස් එක මං පෙන්නන්න. මෙන්න මේක. මෙන්න මේක මට ජෙම් මදි වුණා. 690 මේ දාන්න මං 1355 දැම්මා ඩයමන්ඩ් ඒත් මදි වුණා අන්තිමේදී. ඒක මදි වුණා. මේක මදි වුණා අන්තිමේදී අපිට ගන්න. ඊට පස්සේ ක්‍රිමිනල් කැරකුවා. ඒකෙත් මුකුත් ආවේ නෑ. ක්‍රිමිනල් එකේ එකක් ආවේ නෑ. මෙන්න මේකෙත් මේ තුනක් කරලා තියෙනවා. මේ කලිසම ගත්ත ෂර්ට් එක හම්බුනේ නෑ. ෂර්ට් එකත් ඕනේ. මෙන්න මේකේ දෙකක් කැරකුවා. මේකේ නම් එකක්වත් කැරකුවේ නෑ. මේකෙත් නෑ. මේ ගන් එක ගත්තා මං පර්මනන්ට්. ඊට පස්සේ මේ කිට් එකත් ගත්තා පර්මනන්ට්. හරි එච්චර ඉතින් කියන්න තියෙන අනිවාර්යයෙන් ඉතින් මේකට ඉතින් රික් එකක් දාන්න ඉතින් නිකන් තියෙන එක නේ. රික් එකක් දෙන්න මං අදට ගිහින් එන්න හැමෝටම ජය වේවා. ඉතින් මං තව මේ ෆ්‍රී ෆයර් වීඩියෝ එකක් ගේන්නම්. හරි දැන් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න අමතක කරන්න එපා. මම මලු ඒ සබ්ස්ක්‍රයිබ් කරන්න බෙල් එක ඕල් කරන්න අමතක කරන්න එපා. හතර කියන හැමෝටම ජය වේවා. ජය වේවා. සබ්ස්ක්‍රයිබ් කරන්න ඕල් කරන්න අමතක කරන්න එපා.